ගුඩ් මෝර්නිං යාළුවනේ. මේ අර හිටපු පොඩි කට්ටිය තමයි ඉතින්. මේ දැන් මම මේකට දැම්මා. තව මෙතන දෙකක් ඉන්නවා බඩව්. ඉන්දියන් මේකෙන් නම් තනි සුදු වගේ පැටිය දෙන්නේ නෑ මං කාටවත්, මම නොට වූ ඕන. මේ අර සුදු වාර කොණ්ඩේ වගේ මේ සැරෙත් කල්ලා ඉන්නවා නිකන් බහිර වාරේ වගේ පැටියෙක් නිකන්. කොහොම හරි පැටව් ඉන්නවා තුනක් විතර දෙන්න. මේ ඉන්නේ මහ කිරිල්ලියෙක්, එයා දෙන්නේ නෑ. මෙයා පැටියෙක්. මෙයත් මේ පැටියෙක්. මෙයා මේ පල්ලෙහාට වෙලා ඉන්නේ. ඉස්සරට වෙලා මුකුත් නෑ, හොඳට යනවා තාම යනවා. කැමති කෙනෙකුට අරගන්න පුළුවන්. මේ පැටිය දෙන්නේ නෑ මං. මෙයා දෙනවා. මෙයා දෙන්න පුළුවන්. අර උඩ ඉන්න බහිර වාරේ වගේ පැටිය දෙන්න පුළුවන්. මෙයා පැටිය දෙනවා. කවුරු හරි කැමති කෙනෙක් ඉන්නවා නම් ඉතින් කෝල් කරන්න, මගේ නම්බරේ දාලා තියෙ YouTube එකේ. සුබ දවසක් හැමෝටම.